විනාඩි 1:10ක් තියලා රාත්‍රී ඩිඩින් ගාලා සද්දෙකුත් එක්ක. Hey! තාත්ති මට බඩු පොලේ ගහන බෑන්ඩ් එකක සිං කරන්න ඕනි. Okay. මං lagi glitter that all me. Crazy crazy boy, you make me want it. Oh my God! රෑට රෑට පසන්න අයත් එක්ක කරේ. ආදරය වෙනුවෙන් කරන්න පුළුවන් ලොකුම කැපකිරීම මොකද්ද? මට නම් ජීවිතේ වුණත් දෙන්න පුළුවන්. නීල පබළුවේ අම්මගේ හුත්තවල මේකේ දාලා තියෙන්නේ. කෝ? ආ මොකද? යකෝ මං ඔබපුවද ඔවා? තමුසේ දැන් මොකෙන් හරි නියන්නේ. දැන් මේ කවුද ඔය නීල පබළු කියලා ගහලා තියෙන්නේ? ඔය ගහපුවාද මං? ඒ අම්මගේ දැන් ඔයා එන්න එක මේ හුකන්න බෑ. එන්න අකුර එබුවා නම් ඒකෙන් තියෙන නම් වැටෙන්නේ. මගුල මම ගැහුවා නීල පබළුවේ. ඕන ජීවිත බං මේ. මෙන්න මේ විදිහට අපිට ෆොටෝග්‍රැෆි කරනකොට අපි ජීවිතේ අපේ සතුට අපි ගොඩක් දේවල් කරනවා. ඉතින් ෆොටෝග්‍රැෆි ෂෝක් විනෝදාංශයක්. අපි විවිධ දේවල් කරනවා. මේ ඕවට නම් එන්න එපා පැත්තකට බලයන්. මේ විවිධ දේවල් අපිට ගොඩක් අපේ ගෙදර දොරේ අපිට ඇතිවෙන ස්ට්‍රෙස් ඒ ඇතිවෙන විවිධ දේවල් කරනවා. මේ විවිධ දේවල් අපිට නැතුව යනවා. ඉතින් ඒක ජීවිතේ ඉන්නකොට අපි විවිධ දේවල් කරනවා. මේ විවිධ දේවල් අතරින් විනෝදය සපයන්න මම මාව එන්ජොයි කරන. I have to enjoy myself. So that is මොකද්ද මං කිව්වේ? දීපන් ළමයෙකුට. රටක්. පොඩි ළමයිව බෙල්ල කපලා මරනවා. බෙල්ල කපලා බල්ල කපලා. කුණුහරුප කියන්න එපා. නීතිය. බෙල්ල බල්ල කපලා මොකද්ද මේ කියන්නේ? තමුන්නාන්සේලා වගේ බල්ලන් කපන. වල්ල නෑ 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 ඉඩ දෙන්න කතා කරන්න. හොඳට කතා කරන්න. කතා කරන්න ඉගෙන ගන්න. බෙල්ල කැපුවේ වෙන දෙයක් නෙමෙයි. තියෙන හුඟක් එන්නකෝ ඒ පාත්. ඇත්තද? අයිබෝන් මේ ටිකි ටිකි ටිකිරි බවුස්සයක් ඇති ඇති බවුස්සයක් කවදාවත්. ටිකිරි වීව වැකරැල්ල හැ වකරැල්ල අදි පලලල යශිමලා සීඩීග බෞස්සයන්ගේ කට බාලයන්ගෙන් තුවා තමයි අත නෑ කිරි බෞස්සා විදාති රකපාලාලාලා ඩිංගි ගනි ඉති වැදගත්තා. What? What the ගෙදරදිම පැස්ටා එකක් හදාගෙන ගෙනාවේ. ඉෂුබායන්ගේ ආවේ. සැලෙන ලෙල්ල සරම අස්සේ වැහෙන පතෝලා වැහෙන පතෝලා වැහෙන පතෝලා ඒක යටින් තව තියෙනවා අග්ගල දෙකකුත්. අග්ගල. මේ මගේ කට මං නිකන් ඉන්නකොට. අම්මට පිස්සු හුත්ති මේ. මේ මට ආසම දේ දෙනකොට. මේ මම අකමැති දේ දෙනකොට. මේ මම කැමතිම චීස් කනකොට.. ආතල් එකක් ගන්න ඕනේ. මෙහෙම පාන් ගෙඩිය අරගෙන මෙහෙම මේ පැත්තෙන් පොඩි හිලක් හදා ගන්නවා. ඔයාලට මෙහෙම පේනවා ඇති ඉස්සෙල්ලා මෙහෙම පොඩ්ඩක් මෙහෙම ඇඟිල්ල දැම්මහම මේක හොඳට මේ ඇතුළට යනවා. මෙහෙම හොඳට දෙපාරක් කරනවා. එහෙම කරලා අපේ මේ එක අරගෙන මෙහෙම ඉහෙනවා. ඒ ඉහෙන ගමන් කියන්න ඕනේ මගේ සියලු දොස් දුරු වී මට ධන ලාභ ලැබේවා. ඔතාගෙන ඔයගොල්ලන්ගේ ගෙදර ෆ්‍රිජ් එක උඩින් මේක තියන්න ඕනේ. ඒ තිබ්බම අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට දවස් දෙකක් ඇතුළත ධනය ගලාගෙන එන්න ගන්නවා. Okay. Okay. නළුවා හොඳම නිළිය මේ සම්මාන ටික අපේ ගෙදර සම්මාන විතරයි තියෙන්නේ. අපේ අම්මා තාත්තා තාත්තගේ ඉඳලම මං පොඩි කාලේ ඉඳලා මං මොන්ටිසෝරි සම්මාන රාජ්‍ය සම්මාන හම්බෙච්ච නිළියක් මම. මම තමයි ශ්‍රී ලංකන් එයාලයින්ස් අර වීඩියෝ එකේ ඉන්නේ. ඉතින් ඒක කොහොමද IVS එකේ ප්ලේ වෙනවා. මම තමයි ආයුබෝවන් කියන්නේ. Okay. Fuertes lluvias en el norte de las islas con posibles caídas. ¡Ay, coño!